නිදුක් නිරෝගී වාසනාවන් දවසක් එන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අපි කලින් රාවණා ගැන වීඩියෝ එකක් කරා. ඒ රාවණා ගැන වීඩියෝ එක කරපු වෙලාවේ ගොඩක් කට්ටිය අපෙන් ප්‍රශ්න කීපයක් අහලා තිබ්බා. මම ඒ ප්‍රශ්න කීපය මේනට අරගෙන එලා තිනවා. ඉතින් කපු මහත්තයාද ඒ වීඩියෝට සම්බන්ධව කපු මහත්තයාද මේ වීඩියෝට සම්බන්ධ කරගන්නවා. කපු මහත්තයා මෙන්න මේ ප්‍රශ්න ටික අහලා තිනවා ගොඩක් කට්ටිය. පළවෙනි එක තමයි අපි කින්නේ කියමු. පළවෙනි ප්‍රශ්න තමයි කපු මහත්තයා තාරකා විද්‍යාත්මයේද රාවණා කියලා කියන්නේ කියලා අහලා තිබ්බා. පොඩ්ඩක් තාරකා විද්‍යාඥයෙක් කියන මල්ලි තරු රට. රාත්‍රී පාන තරු රට අණුව මල්ලි කොහොමද අපේ ගහය යන්නේ? කොහොමද අපේ නමක් ගහ නම දෙනවා යන්නේ කියලා රාවණ දේහඳුනට තිමුණා. මල්ලි රාවණ උප්පත්තිය ලබද්දි මල්ලි සෑම ගහයන් නම දෙනෙම නම දෙන 8 දෙනෙක් රාවණ පැත්තට හැරුණා. සෙනසුරු ගහය විතරයි මල්ලි මේ උනේ. රාවණ දේහාඳුරුවන්ගේ දැන් කතා බහ කරද්දි මල්ලි රාවණ දේහාඳුරු ගහයන් නම දෙනාගේ හිටියේ ආයාපත හිටියේ මල්ලි මේ තේරුණාද? ආයාපත හිටමල එක ගහයි. ශනි ගහය. තේරුණාද? ඒ අනිත් ගහේ 8 දෙනා ඉද්දි දැන් නවක් ගහ 9 දෙනා ගැන ඔය කියන්නේ. තේරුණාද? දැන් ගහයන් 9 දෙනෙක් ඉන්නවා. දැන් ඔය ගහයන් 9 දෙනාගේ මල්ලි අපි හිතමු 8ක් කියමුකෝ අපි දැන් 9 දෙනා. නවක් ගහ 9 දෙනා කියන නවක් ගහ යන්ත්‍රය අනම්මනම් කියන මිනිස්සුනේ යන්ත්‍ර දාන්නේ. ඉතින් නවක් ගහ යන්ත්‍රයෙන් මල්ලි නවක් ගහ 9 දෙනාගෙන් මල්ලි 8 දෙනෙක් රාවණ උප්පත්තියට කැමති වෙලා ඒ ශනි විතර මේ වුණේ. ශනි කියන මල්ලි විෂ්ණු දේහාඳුරුවන්ගෙන් ඉන්නා කෙනෙක්. ඒකයි මල්ලි ඔය දැන් නවක් ගහ 9 දෙනාගෙන් අපේ රාවණ උන්වහන්සේට මල්ලි බැඳගෙන වැඩ ගත්තා. නැති රාවණ උන්වහන්සේට විතරයි මල්ලි අපලේ තිබුණ නැත්තේ. අනිත් හැම දිනෙම විෂ්ණු දෙවියෝ බටකොල කෑව නැද්ද? මල්ලි රාවණ රජතුමා මල්ලි කියන්නේ ශ්‍රේෂ්ඨම පුද්ගලයා. තරු රටා විද්‍යාඥයෙක්, ඖෂධ හිමියෙක්, ඒ කියන්නේ හෙළ තාක්ෂණය. එතකොට මල්ලි හෙළ තාක්ෂණය ගැන කතා කරද්දි මල්ලි රාවණා කියන්නේ තරු රටා විද්‍යාඥයෙක්. මල්ලි තරු රටා අනුව තමයි ඉස්සර මිනිස්සු තිබුණද මල්ලි පොත්පත් තිබ්බද? පුස්කල පොත් ඒවත් තිබ්බ. තරු වලින් තමයි මල්ලි අනාගතය දකින්නේ. තරු වලින් තමයි මල්ලි ඉදිරිය එන දකින්නේ. ඒක තමයි තරු විද්‍යාඥයෙක් කියලා රාවණ දේහඳුර පවසන්නේ. එතකොට මේ මොකද්ද මේ දඩු මොනර කියලා ගොඩක් කට්ටිය කමෙන්ට් එකක් දාලා මේ දඩු මොනර කියන්නේ මොකද්ද? මේ සම්බන්ධය මොකද්ද කියලා අහලා තිබ්බා. මල්ලි දඩු මොනර කියන්නේ මල්ලි ලෝකයේ පෙදහනක්තම ගුවන් යාන අපි භාෂාවෙන් කියනවා. මල්ලි දඩු මොනර ගිහින් මල්ලි පෙට්‍රල් තිබ්බද? නෑ. ඒ කාලේ ඉඳලා නෑ. ලහුම් තෙල් තිබ්බද? තිබ්බද ඩීසල්? මල්ලි දඩු මොනර කියන්නේ මල්ලි රාවණ උන්වහන්සේ බල සත්‍ය. රාවණ උන්වහන්සේ විතරක් නෙවෙයි. රාවණ උන්වහන්සේගේ බිරිඳ වෙත්ත මහා මන්දෝදරි දේවිය තමයි ওই තාක්ෂණය ගෙනව රාවණ දේවතා වහන්සේට. පටලවා ගන්න එපා. රාවණ උන්වහන්සේගේ තාක්ෂණයට හරියන තමයි මහා මන්දෝදරි දේවිය උප්පත්ති ලැබුණ මහා මන්දෝදරි දේවිය තමයි රාවණගේ බිරිඳ. තේරුණාද? රාවණ අපච්චි බිහි වෙන්න පුලත් ඍෂිවර පරම්පරාවෙන් උනාට මල්ලි සූර්ය වංශේ උනා පුලත් ඍෂිවර පරම්පරාවෙන් උනාට මොකද ඒ පරම්පරාවට හරියන්න ඒ පුරකට හරියන්න තමයි මහා මන්දෝදරි දේවිය උප්පත්ති ලැබුණ තමයි ඔය දඩුමුඩට තාක්ෂණය රාවණ උන්වහන්සේට පැවසුවේ. එතකොට මේ ඊළඟට මේ කෛලාස කන්ද කියලා කන්දක් එක්ක බුදුන් සමායන මේ රාවණාගේ සම්බන්ධය මොකද්ද? මේ කෛලාස කූට කන්දයි ශිව දෙවියයි රාවණයි අතර සම්බන්ධය මොකද්ද කියලා ඔහොම කෛලාස කූට කන්ද කියනම කෛලාස කන්ද. ඒ කියන්නේ මල්ලි කෛලාසන් කන්දනේ ශිව දේහාඳුර වැඩ සිටින්නේ. ඔව්. කෛලාසනේ ඒක අදටත් ඔය තරණය කරන්න බැහැලු උඩ ඔක්සිජන් නෑලු යන කට්ටියක වයසට යනවලු. කෛලාස කන්ද හෙල්ලුවා කියලා රාවණ දේහාඳුර. ඒ මල්ලි කෛලාස කන්ද හොල්ලද්දි තමයි මල්ලි රාවණ දේහාඳුර හොල්ලද්දි මේ අත් දෙකෙන් හොල්ලද්දි රාවණ දේ මේ ඊශ්වර දේහාඳුර ශිව දේහාඳුර එක ඇඟිල්ලෙන් තිබ්බායි. කෛලාස කන්ද විදිහම තියලා තමයි අවුරුදු 9 රාවණ දේහාඳුරුන්ට දඩුවම් දුන්නේ. දඩුවම දුන්නේ කියන්නේ මල්ලි මේ මැරලා දාලා දැම්ම නෙමෙයි. ශිව දේහාඳුර පෙදහන බැතිමෙදෙත් තුනේ ඒකයි. ශිව දේහාඳුර මල්ලි තෙවෙනි අසවුදුන මල්ලි හැම දෙවි කෙනෙක්ම බයයි. ඒ හින්දා තමයි රාවණ දේහාඳුරම පෙදහන බැතිමතා වුනේ. ඒ කෛලාස කන්දේ හෙල්ලුවට පස්සේ තමයි ඒ කෛලාස කන්ද හොල්ලලා මල්ලි ඒ අවුරුදු 9න් රාවණ දේහාඳුර ශිව දේවන්ට තන්ත්‍රයක් නිර්මාණය කරා. ශිව ස්තෝත්‍රය. ඉතින් දැනට මල්ලි ලෝකේ බලවම ශිව ස්තෝත්‍රය රාවණ අපච්චි දේශනා කරපු ශිව ස්තෝත්‍රය රාවණ අපච්චි කියපු ශිව ස්තෝත්‍රය මන්ත්‍රේනේ. එතකොට අහලා තිබ්බා මේ මහා ශිව දෙවියන්ට තියෙන මානසික ශක්තිය මොන වගේ ශක්තියද තියෙන යාට තියෙන වෛද්‍ය ශාස්ත්‍රය මොන වගේද එයාගේ දැනුම මොන වගේද කියලා අහලා තිබ්බා. ඊන මෙහිමයි දැන් මල්ලි සාමාන්‍යයෙන් මල්ලි දැන් අපි හිතමු දැන් ශිව දෙවියන් හාමුදුරුවෝ. මල්ලි එක දෙයක් මම වඩ කියනවා මල්ලි. ශිව දේහාඳුරුව එක උප්පත්තියක් තමයි මල්ලි රාවණා කියන්නේ. ශිව දේහාඳුර එක උප්පත්තිය කියලා ඒ මල්ලි. ශිව දේහාඳුර කියන මනුස්ස ලෝකේ බුදුන් ඇරුණකොට බලවත්ම පුත්තිලා රාවණ අපච්චිනේ. ඔව්. ඒතර ශිව දේහාඳුරුව නෙමෙයි මල්ලි ලෝකේ බලවත්ම
දේවතාව ලෝක බලවන්ත දේවතාව ශිවදේවයන් විෂ්ණු හාමුදුරුවෝ මහා බ්‍රහ්ම දෙවියන් ඇරෙනකොට ලෝකේ විනාශයට අධිපති ලෝකේ හැමදේම විනාශ කරන හැමදේම පාලනය කරන්න පුළුවන් ශිවදේවයන්ට ශිවදේව තෙවණි ඇස වදුනොත් මල්ලි ලෝකය විනාශ වෙනවා. අලු වෙලා දූතුම් බුද වෙලා යනවා. ඉතින් ශිවදේව හාමුදුරුවෝ කායික ශක්තිය, මානසික ශක්තිය, චින්තන ශක්තිය, කුණ්‍යන ශක්තිය තමයි රාවණ වහන්සේට තියෙන්නේ. ඉතින් රාවණ වහන්සේ මල්ලි චත්ත හත අවදි කරගත්ත එකම මිනිස්සයා. කුණ්‍යන ශක්තිය අවදි කරගත්ත එකම මිනිස්සයා. ඉතින් දේවතා මණ්ඩලයේ කුණ්‍යන ශක්තිය අවදි කරගත්තා වූ තව කෙනෙක් ඉන්නවා. කන්දස්සාමි කතරම දේව හාමුදුරුවෝ. ඉතින් මම ඔයාලට දොන්න ඕන පරිදි ඔන්න දැන් ඔයාලට එනවා. ඉතින් මොකද්ද මේ කතරම දේව හාමුදුරුවෝ රාවණ අපච්චි කරන තියෙන මේක කියලා. එතන මල්ලි ඇයි ඇසල මාසෙම තෝරගත්තේ කතරම දේව හාමුදුරුවොත් වල්ලි මාතාව විවාහ වෙන්න. මම දන්නේ නැහැ. එතකොට මල්ලි ඇයි ඇසල මාසෙම තෝරගත්තේ රාවණ වහන්සේ මහා මන්දෝගර දේව විවාහ වෙන්න. එතන මල්ලි මම එකක් කියන්නම්. කතරගම දෙවල දැන් මහා දෙවල තියෙනවනේ. එතන මහා දෙවල තියෙන්නේ කිරිවෙහෙට මෙහා කිරිවෙහෙට මෙහා ප්‍රධාන පල්ලෙහා කඩවර දේවාල ඊට එහා මේ තියෙනවා අපේ තියෙනවනේ. ඉතින් මහා දේවාල කිහිපයක් තියෙනකොට ඉතින් එතකොට මල්ලි දැන් ඔය රාවණ උන්වහන්සේ රාවණ උන්වහන්සේ මහා මන්දෝර දේවී ඇසල මාසේ විවාහ මංගලය කරගද්දි ඇයි කතරගම දේව හාමුදුරුවෝනේ පසු කෑලේ අපේ මිනිස්සු පටකමෙන්ද නමන්නේ නැත්නම් ස්කන්ධ කුමාර කන්ද කුමාර එතකොට කන්ද කුමාර කිව්වනද රාවණ අපච්චිට කිව්වා. ඒතර කඳු වල සිටි කුමාරවරු ඉතින් රාවණ උන්වහන්සේත් මහා ඒ කියන්නේ රාවණ උන්වහන්සේ පෙගුණ බුද්ධි නානක් තිබුණා වල තමන්ට ඕන දේ කරන්න කියන්නේ. ඉතින් කතරගම දේව හාමුදුරුවෝ කියන්නේ කන්ද කුමාර කියන්නේ කතරගම දේව හාමුදුරුවෝ. එතකොට මල්ලි ඔයා ගිහිල්ලා බලන්න මල්ලි කතරගම මහා දේවල වෙනම 12 පහේ පහනක් පත්තුන රාවණ උන්වහන්සේට. එතකොට ඔයාලා හිතන්නකෝ ඇසල මාසේ ඇයි කතරගම දේව හාමුදුරුවෝ වල්ලි මාතාව විවාහ වුණේ? ඇයි ඇසල මාසේම මේ උතුම් රාවණ අපච්චිත් මහා මන්දෝර දේව විවාහ වුණේ? දෙන්නේ එක්කෙනෙක්ද නැද්ද කියලා ඔබතුමා ඔයාලට බාරයි. ඒ වගේම මහත්තයා මේ ඊජිප්තුවයි ලංකාවයි රාවණ අතර සම්බන්ධයක් තියෙන කතාවක් කියන මොකද්ද මේ කතාව? මල්ලි ඊජිප්තුවේ තියෙන මල්ලි අපේ හෙළවෙන්ගේ තාක්ෂණය මල්ලි පිරමීඩ වල ගහලා දිනවනේ මල්ලි ලංකාවෙන් ගුවනෙන් ආපු මිනිස්සු උඩින් ආපු මිනිස්සු කියලා. මල්ලි ලෝක උඩින්ම ගිය කවුද මල්ලි රාවණ. ඒක දැන් මම දැක්කත් ඔය පහුගිය දවස්වල පිටසක් වලින් ආවයි කියලා නෝ යම් විකාරයක් කියන උඩින් ආවේ. මල්ලි අපේ සිව් හෙලේ සිව් තාක්ෂණ විතරම පිටරස් වල ජීවීන් එක්ක ගණන් දෙන තිබ්බ අපේ රාවණ රජුට විතරයි. ඉතින් ඊජිප්තුවේ පිරමීඩ මල්ලි රාවණා කියලා නම ගහලා දිනවනේ බලන්න ඔය ගිහිල්ලා YouTube වල සර්ච් කරලා. ඒතර කොහොමද ඒක බොරුවක් වෙන්නේ? ඊජිප්තුවේ මල්ලි පිරමීඩ වලින් මිනිස්සෙත් හෙලෙන්ගෙන් ලංකපුරයෙන් ආපු ගුවනෙන් ආපු මිනිස්සුළු අපිට ඒ තාක්ෂණ දුන්න කියලා ලියලා තියෙනවා මල්ලි ඊජිප්තුවේ පුස්කල් පොත්වල ඊජිප්තුවේ හැම දෙයකම ගල්ලෑලෝ ලියලා තියෙනවා. ඉතින් ලංකපුරයෙන් මල්ලි හසින් වැඩි රාවණ වහන්සේ විතරයි. ඔව්. ඒතර ඊජිප්තුවේ ලංකාවේ අතර මල්ලි ලොකු සම්බන්ධතාවල් තිබිලා තියෙනවා. දැන් මල්ලි ලෝකයේ එක තාක්ෂණ දැන් මායා කැලෙන්ඩරේ තිබුණා 12 වෙනි මාසේ 2012 12 වෙනි මාසේ 12 ලෝක විනාශ වෙනවා නෑ මල්ලි ඒක ඒ පටන් ගත්ත මල්ලි 2012 12 වෙනි මාසේ 21 වෙනි දින මල්ලිට මතක නම් ලෝකෙටම රතු වැසි වැස්සා. ඉතින් රතු වැසි වැස්සයි මේ හෙළුවෙන්ගේ අවදිම මල්ලි එදා ඉඳන් පටන් ගත්තා. මල්ලි 2012 2015 අතර පහළ වෙච්ච කිසිම පාලකේ මල්ලි ලෝකේ යුද්ධයේ මිසත් තමන්ගේ ජනතාව අතර හිතුවද තමන් ගැන විතරයිද හිතුවේ? තේරුණේ නැහැ. 2012 15 අතර මල්ලි පහළ වෙච්ච කිසිම රජවරු කියමු අපි ජනාධිපතිවරු කියමුකෝ ඇමරිකාවේ තියා චීනේ හැම තැනකම 2015න් පස්සේ දිනු වෙච්ච රටක් නෑ මල්ලි 2015න් පස්සේ මොකද මල්ලි ලෝක විනාශය. ලෝක විනාශ තුමිනි ලෝක යුද්ධය පටන් ගන්න මල්ලි 2030න් පස්සේ 2030න් පස්සේ මල්ලි ලෝකේ සත්‍ය රාජ්‍ය පහළ වෙනවා ලංක භූමියේ. එතකොට හරිද මේ ගොඩක් කට්ටිය මේ මම ඇත්තට මේක දන්නේ නැහැ මම නම් රන් මසු වේන තරු දොරටුව කියලා ඒවයි අතර රාවණ ඇතුළත සම්බන්ධය මොකද්ද එහෙම අහලා තිබ්බා. මල්ලි රන් මසු වෙන කියන අනුරාධපුරයේ මල්ලි තරු දොරටුව. තමාරු කියන සක්වල දොරටුව කියලා. මල්ලි සක්වල දොරටුව කියලා කියන්න බෑ මල්ලි. ඒ රාවණ රජු කාලේ මල්ලි ඔය දොරටුවෙන් තමයි මල්ලි විශ්ව හරහා ගියේ. තරු දොරටුව. ඉතින් මල්ලි එහෙනම් මල්ලි තරු දොරටුව හදන්න බල තරු දොරටුවේ මල්ලි ඉන්නවනේ මල්ලි. අලි ඉන්නවා කකුළුවේ ඉන්නවා. ඇයි මල්ලි සත්තු ගහලා තියෙන්නේ? ඒ වගේ තරු දොරටුව. ඒ කියන්නේ විශ්වයේ එක්ක කතා බහ කරන්න, හෙළ තාක්ෂණයක කතා බහ කරන්න මල්ලි ඉස්සර ෆෝන් තිබ්බද? නෑ. ඒකට මානසික සත්‍ය කුණ්‍යනි සත්‍ය නේද මිනිස්සෙක් කොමාරු කරගන්න. දැන් අපි මල්ලි මාත් දැන් දේව ස්ටෝට් එක කරන මල්ලි මට දෙවි කෙනෙක් කියලා කතා කරනකොට පුතේ අරක කරපන් මේක කරපන් කියලා. නෑ.
අපිට එක්කෝ යකෙක්කෝ ප්‍රේතෙක්කෝ අමනුෂ්‍යෙක් කරදම අපිට ඒ දේ කියන්න මෙහෙම පුතේ මේ දේ අර ගෙදර අර දෝෂේ තියෙනවා කියලා. නැත්නම් අපේ සරවංගට දෙවි කෙනෙක් පදින්නේ නැහැ. ඒක තමයි තඩදොරටුව කියන්නේ මල්ලි ඉස්සර හෙලියොන්ගේ තාක්ෂණ තිබිච්ච මහා හෙළ තාක්ෂණ මල්ලි. ඒ හෙළ තාක්ෂණේ දැකලා තමයි මල්ලි ඊජිප්තුවේ ඉන්නා වූ පිරමීඩ හදන්න ඉස්සර ඇහිලා රජවරු ඇහිලා අපේ රාවණ උන්සර වැඳ නමස්කාර රාවණ ලංකාපුරේ ලංකේෂ් කියලා ලංකේෂ් අපිට මේ දඩ උදව් කරන්න. ඉතින් අයි මල්ලි අපේ හෙළ තාක්ෂණ වලලා දානකොටම ඒ ඊජිප්තුවේ හෙළ තාක්ෂණ උඩ මතු කරන ඊජිප්තුවේ හැදුවේ රාවණා කියලා කියන්නේ. අපිට තව උදාහරණයක් කියන හිමක් ගන්න පුළුවන්. දැන් බුදුහාමුදුරුවෝ ඉපදුනේ ඉන්දියාවේනේ. බුදුහාමුදුරුවෝ ඉන්දියාවේ ඉපදලා දැන් ඉන්දියාවේ මිනිස්සු බුද්ධ ධර්ම අදහන්නේ නැහැ. ලංකාවේ කට්ටිය බුද්ධ ධර්ම අතේ. ඒ කියන්නේ තමන්ගේ දෙයක් තමන්ගේ මිනිස්සුන්ට වැඩගත් නෑ. අනුන්ගේ දෙයක් තමයි. එහෙනම් මල්ලි ඉන්දියාව මල්ලි මේ රාවණපුත් මේකනාද ගැන කතා වෙන්නේ. ඒ වගේම රාවණා ගැන රාවණාර මොකද උත්සවයක් තියෙන කුමේරා කියලා උත්සවයක් පවත්වනවානේ. එතකොට අහලා තිබ්බා මේ තව ප්‍රශ්නයක්. රාවණා රජතුමා එනවනේ මේ රාමායනම ලංකාවට මෙහෙම ආවයින් පස්සේ යුද්ධෙදී මුලින්ම මේ රාවණපුත් මේඝනාදෙන් අතින් මැරුම් කෑවා කියලා කතාවකුත් මොකද්ද මේක තමයි අපේ කප් මහත්තයා මොකද්ද මේ මල්ලි රාවණපුත් මේඝනාද ගැන මල්ලි කතා කරනකොට මේ එච්චර බල සම්පන්න කෙනෙක්. ඉන්ද්‍ර දෙවියන් පරාජය කරපු මිනිස්සේන මල්ලි. ඉතින් ඒ වගේ දෙවි කෙනෙක් පරාජය කරා මල්ලි. රාම් කියන්නේ කවුද මල්ලි? රාම කියන්නේ කවුද? ඉන්ද්‍ර මේ මේඝනාදට. මල්ලි මැරෙන්න ආසන්න වෙද්දි තමයි මල්ලි හනුමාන් ගිහිල්ලා බෙහෙත් ඖෂධ ගෙනල්ලා ජීවත්. ඒත් මල්ලි රාවණ තාසනේ රාවණා කිව්වේ මේඝනාද ගිහිල්ලා මේ අපේ අහිංසක මිනිස්සෝ ඈ මල්ලි වෙන රටකින් හැල්ලා අපේ ලංකාවට ගහනක රාවණ දේහඳුර බලන් ඉඳි මල්ලි. රාවණ තාක්ෂණය මකර කම්මිලි කියනවා යස්ස සේනාධිපතිවරු ඉන්නකොට යක්ක රාජධානියට හැමලි දේවරුන්ට ගහන වනික වානරයෝ කියන මල්ලි ලස්සන විනාශ කර මේඝනාද පුත් වානරයෝ. හරි. එතකොට කප් මහත්තයා ඉතින් ඇත්තට මේ කප් මහත්තයා සම්බන්ධ කප් මහත්තයා මොන වගේ දේවල් සාමාන්‍යයෙන් කරන්නේ ආශිර්වාද සත්කාර මොන වගේ දේවල් ආශිර්වාද සෙස්සාන්ත කරන බෙහෙත් ඖෂධ කරනවා මේ දවස්වල මම යන්ත්‍ර වගේ ජීවම් කරනවා. හොඳ බෙහෙත් ඒ කියන්නේ ලෙඩ රෝග වලට සෑමලියටම මම ඉදිරියේදී මේ රාවණ උන්වහන්සේගේ පිළිමයක් හදන්න බලන්න මම වීඩියෝ ගානක කිව්වේ ඒක. ඉතින් මේ පිළිම හදන්න අපි බලමු ඉතින් ඉදිරියේදී පිළිම හදලා මිනිස්සුන්ට පෙන්නන්න මට ඒකට ගොඩක් වියදම් යනවා. අපි බලමු ඉදිරියේදී වගේ හෙලියොන්ගේ හෙල ශක්තියෙන් අපි ඉදිරි කරමු පිළිමයක්. හරි මම හිතන ඇත්තටම ඔයගොල්ලෝ කමෙන්ට් වලින් දාව ප්‍රශ්න වල උත්තරයක් හම්බෙන්නේ නැති කියලා. එහෙනම් අපි කියදෙන්නම් පතන වනාගේ සාර්ථක වෙන්න කියලා. මොනවා හරි ඒක අපිට ඕන